සුබ දවසක් වේවා මගේ රත්තරන් යාළුවනේ. අද මේ පොඩි සවුන්ඩ් වැඩකට ඇවිල්ලා ඉන්නේ මචං. ග්‍රෑන්ඩ් වෙට් එකට. හරිද? ඒත් එක්කම කවුරු කයිවාරු ව්ලොග් සීරීස් එකේ අන්තිම දවස සඳහා ඔයගොල්ලන්ව එකතු කරගන්නවා. ආසියා ඩයරීස් කයිවාරු ව්ලොග් සීරීස් එකේ අවසාන දවස. ඉතින් මගේ රත්තරන් යාළුවනේ කතා කරන්න බෑ රත්තරන් යාළුවනේ මේ සද්දෙත් එක්ක. මං එළියට ගිහිල්ලා ඔයාව හම්බෙන්නම්. ඇතුලේ සද්ද වැඩි යාළුවනේ මං පොඩ්ඩක් එළියට ආවා මේ වීඩියෝ එක කරන්න. එතකොට මගේ යාළුවනේ මං මචං YouTube එකෙන් මේ සෝරි Facebook එකෙන් තමයි මචං චාලට් මල්ලිගේ වීඩියෝ එකක් දැකලා තමයි මචං මම ඔන්න ට්‍රේඩින් කරන්න සීන් එකට පොඩ්ඩක් බහින්න කියලා හිතුවේ. හරිද මචං? ඒ සද්ද අනාථ වෙලා හිටපු වෙලාවේ තමයි ඕක නිකන් දැක්කේ. ඊට පස්සේ මචං ඕක දැකලා ඉවරලා DSA Academy තමයි මගේ පන්තිය මචං. ආයෙත් සුපිරියටම උගන්වනවා, ආයෙත් බොරු කියන්න දෙයක් නෑ. අත්දැකීම ප්‍රත්‍යක්ෂයි. හැබැයි මචංලා වැඩ කරන එවුන්ට පමණයි. ඕකේ. වැඩ කරන්නේ නැත්තම් අපරාධේ උඹලා සල්ලි බැදලා එන්න එපා. ඔන්ලයින් ට්‍රේඩින් වල ගොඩ යන්න බලාගෙන ඉන්න උන් විතරක් වරෙන් කියන්න එපා මචං. පස්සේ උඹ රෙකමන්ඩ් කරපු හින්දා ගියා අරකයි මේකයි කියලා කියන්න එපා. උඹලා වැඩ කරන්න පුළුවන් නම් දවසට පැය 3ක් හෝ 4ක් වැඩ කරන්න පුළුවන් නම් පමණක් පලයන් මචං මේකට. හරිද මචං? සුපිරිම ඉන්නවා මචං ස්ටාෆ් එකක් මචං, පට්ට ෆ්‍රෙන්ඩ්ලි. ඕන ප්‍රශ්නයක් කියපන් කියලා දෙනවා. ඔන්න ඕක තමයි මචං මට කියන්න ඕන වුණේ. මං මේ අද පොඩ්ඩක් සවුන්ඩ් එකක් ගන්න ආවා මචං, උදේ ඉඳන් වැඩ. මේ දැන් වෙලාව මචං හවස 5 ගාණක් වෙනවා. දැන් ටිකකට කලින් පොඩ්ඩක් කෑවේ. ඊට පස්සේ දැන් සවුන්ඩ් එක දාලා උඹලට පොඩි සින්දුවක් ප්ලේ කරලා ප්ලේ කරන නෑ ප්‍රැක්ටිස් වෙන එකක් මං උඹලට දාන්න. කට්ටිය. කට්ටිය අපේ සෙට් එකේ කට්ටිය. හරිද? එහෙනම් යාළුවනේ ඔන්න ඕක තමයි මම ගේනවා කිව්ව අන්තිමටම දෙනවා කිව්ව සුපිරි රහස. හරිද? සුපිරි පන්තියක් මචං, ආයෙත් කියන්න දෙයක් නෑ. ප්‍රොෆිට් ගන්න ඕන නම් මචං පලයන් DSA එකට මේකට. එහෙනම් මගේ රත්තරන් යාළුවෝ හැමෝටම ගේමක් ගහපල්ලා මං ගිහින් එන්න. එහෙනම් ජය වේවා. උසරණ.